අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මුලම් පිට්ටු සාදාගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා අපි බලමු. රුලන් බැදගත්ත රුලන් ග්‍රෑම් 500ක්. වතුර එහා සමාන ප්‍රමාණයක් අපි අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න ඕනේ. කෝප් එකක් වගේ ඉස්සෙල්ලාම දාලා ඊට පස්සේ පොඩ එකතු කරාම හරි. ඒ අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ghee butter oil ග්‍රෑම් 50ක්, තක්කාලි ග්‍රෑම් 100ක්, ඒ සඳහා අවශ්‍ය ලුණු, උරුඳු පොතු කරාඹු නැටි කීපයක්, තව ඒකට අවශ්‍ය යමු මිරිස්, ඉඟුරු, සුදු ලුණු, කරපිංච, රම්පේ, තව මම ඒකට භාවිතා කරන මැගි සුප් කැටි. තව අල ටිකක්, කැරට් ලීක්ස් කපා ගන්න. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලාම රුලන් ටික විනාඩි 5ක් විතර බැද ගන්නවා. අඩි ගින්දරේ විනාඩි 5ක් වගේ යන්තම් බැද ගන්න. දැන් බැදුණා ඇති. අපි දැන් ඒක භාජනයකට දාගමු. එහා සමාන ප්‍රමාණයක් අපි අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න ඕනේ. කෝප් එකක් වගේ ඉස්සෙල්ලාම දාලා ඊට පස්සේ පොඩ එකතු කරාම හරි. ඒ අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ghee butter oil ග්‍රෑම් 50ක්, තක්කාලි ග්‍රෑම් 100ක්, ඒ සඳහා අවශ්‍ය ලුණු, උරුඳු පොතු කරාඹු නැටි කීපයක්, තව ඒකට අවශ්‍ය යමු මිරිස්, ඉඟුරු, සුදු ලුණු, කරපිංච, රම්පේ, තව මම ඒකට භාවිතා කරන මැගි සුප් කැටි. තව අල ටිකක්, කැරට් ලීක්ස් කපා ගන්න. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලාම රුලන් ටික විනාඩි 5ක් විතර බැද ගන්නවා. අඩි ගින්දරේ විනාඩි 5ක් වගේ යන්තම් බැද ගන්න. දැන් බැදුණා ඇති. අපි දැන් ඒක භාජනයකට දාගමු. බැදගත්ත රුලන් ටික භාජනයකට දාගත්තා. දැන් අපි ටෙම්පරාදුර කරමු. ඒ සඳහා butter oil ඉස්සෙල්ලාම එකතු කරනවා. ගියදර හොඳට අතටම තියාගන්න. butter oil ටික දිනුනාට පස්සේ ඉඟුරු, සුදු ලුණු, අමු මිරිස්, රම්පේ, කරපිංච තේරෙන එකතු කරනවා. මේක ටිකක් බැදීගෙන යනකොට
දැන් මේ ටෙම්පරාදුව හරි. දැන් ඒකට අපි තක්කාලි එකතු කරමු. තක්කාලි එකතු කරනවත් එක්කම අපි ෆිෂ් කියුබ් එක ඒකට එකතු කරමු. අවශ්‍ය ප්‍රමාණයට ලුණු. ඒත් එක්කම අලු ටිකක් ඒත් එක්කම එකතු කරමු. දැන් ඒකට පහ ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ වතුර මිලිලීටර් 200ක් විතර එකතු කරගත්තාම දැන් මේක අපි වහලා තැම්බෙන්න තියනවා. විනාඩි 5ක් තැම්බුණාට පස්සේ අපි බලමු. සූදුරු කුඩු ටිකකුත් එකතු කරමු. දැන් හරි විනාඩි 5කට පස්සේ දැන් අපි කපාගත්ත කැරට් ලීක්ස් සේරම එකතු කරලා අප එක්කම රුලන් ටිකක් මේකට එකතු කරලා මේකට කලවම් කරමු. උරු ගෑවොත් ගොඩක් හොඳයි. වතුර මදින පොඩ එකතු කරගන්න. එකවර වතුර ටික එකතු කරගන්න එපා. එතකොට අර පිට්ටු වගේ නෙවෙයි. ටිකක් ගුලි ගැහෙන ගතියක් එනවා. අපි වතුර චුට්ටක් එකතු කරගන්න. මුලින්ම අපි වතුර ටිකයි තියාගන්නේ. ඊට පස්සේ පොඩ එකතු කර මේ විදිහට ටිකක් වතුර එකතු කරන්න පුළුවන්. පස්සේ විනාඩි 5ක් විතර වහලා අඩු බින්දරේ වහලා තියෙනවා. යටත් බලා ගන්න ඕනේ. තව ටිකක් වතුර ලුණු බලලා මදින එකතු කරගන්න. දැන් හරි. අපි විනාඩි 5ක් ෆ්ලිප් ඔෆ් කරලා වහලා කියලා ඊට පස්සේ සර්ව් කරගන්න.
අපි සර්ව් කරාට පස්සේ මේ විදියට තමයි